ගොඩක් වැදගත් වීඩියෝ එකක් අද කරන්න හිතුවා. ඔයා ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩ් කරනකොට ඔයාගේ ලොස් වෙන රේට් එක වැඩි නම්, ඔයා දාන සල්ලි ලොස් වෙනවා නම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මොකද මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩ් කරනකොට ඔයාලා ලොස් වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩාක් අඩු කරගන්න පුළුවන් ක්‍රම පහක්. නැත්තම් ක්‍රම කියලා කියන්න බෑ. ඒ කියන්නේ ඔයා අනුගමනය කරන්න ඕනේ පියවර පහක්. මෙන්න මේ ස්ටෙප්ස් පහ ඔයා හොඳට ඔළුවේ තියාගෙන ඩේලි ප්‍රැක්ටිස් කරන්න. ඔයා ලොස් වෙන සම්භාවිතාවය ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ කියන්නේ මම පුද්ගලිකව අවුරුදු ගාණක් ට්‍රේඩ් කරලා මම පර්සනලි හිතපු දෙයක් තමයි අද ඔයාලට කියන්නේ. ඉතින් මේක ගොඩාක් වැදගත් වීඩියෝ එකක් වෙයි. ඔයා ක්‍රිප්ටෝකරන්සි වලට අලුත් කෙනෙක් වුණත්, ඔයා ක්‍රිප්ටෝකරන්සි දිගටම ට්‍රේඩ් කරන කෙනෙක් වුණත් අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. වීඩියෝ එකේ අන්තිමට ඔයාට හිතෙයි ඔයා මේ වෙනකල් ලොස් වුණ හේතුවක්. ඒ කියන්නේ ඔයාම ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩ් කරන්න ගිහලා ඔයා ලොස් වෙලා තියෙනවා නම් ඒ ලොස් වුණ හේතුව මේ ස්ටෙප්ස් පහ ඇතුලේ තියෙනවා. මේ ස්ටෙප්ස් පහ අනුගමනය කරොත් ගොඩක් වෙලාවට ඔය ලොස් වෙන හේතුව නැති කරගන්න පුළුවන්. හරි, අපි යමු වීඩියෝ එකට. මෙතෙන්දි පළවෙනි මේ ස්ටෙප්ස් පහෙන් පළවෙනි ස්ටෙප් එක තමයි රිස්ක් මැනේජ්මන්ට් කියන එක. ඒ කියන්නේ මේ ට්‍රේඩින්, ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් වලදී මේ ෆන්ඩමෙන්ටල් ටෙක්නිකල් ඇනලයිසිස් වලට වඩා ගොඩාක් වැදගත් වෙන්නේ මේ රිස්ක් මැනේජ්මන්ට් කියන එක. දැන් ඔයා ගාව හිතන්න ඔයාට තියෙන ඩොලර්ස් 1000යි නම්, ඔයා ගාව account එකේ තියෙන ඩොලර්ස් 1000යි නම්, ඔයා එක ට්‍රේඩ් එකකට දාන්න ඕන ඩොලර්ස් 10යි. හොඳටම රිස්ක් මැනේජ් කරන කෙනෙක්. ඒ කියන්නේ 100ට එකයි. ඩොලර් 100ක් තියාගෙන ට්‍රේඩ් කරන්න එන්න එපා කියලා කියන්නේ ඒකයි මම හැම වෙලෙම. ඔයා ගාව ඩොලර් 100යි නම් තියෙන්නේ. ඒකෙන් ඩොලර් 100ම දාලා ෆියුචර් ට්‍රේඩ් කරන්න ගියොත් එහෙම එකපාරක් ලොස් වුණාම ඔයා කැපිටල් එක සමහර වෙලාවට ඩොලර් 20 30 අඩු වෙන්න පුළුවන්. ඉතින් මෙහෙම දෙපාරක් තුන් පාරක් ලොස් වෙනකොට ඔයාගේ ඩොලර් 100ම වාට නැති වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා හිතේ තියාගන්න ඕන දෙයක් තමයි ඔයා 100ට එකක් විතර තමයි ලෙවරේජ් ට්‍රේඩ් කරලා ෆියුචර් ට්‍රේඩ් කරනවා නම් එක ට්‍රේඩ් එකකට දාන්න ඕනේ. මේක කියනකොට සමහර අය මාත් එක්ක තරහ වෙන්නත් පුළුවන්. හැබැයි මම කියන්නේ ඩොලර් 1000ක් තියෙන කෙනෙක් ඩොලර් 10ක් දාලා ට්‍රේඩ් කරලා ඒක බලන් ඉන්නේ නැහැ. ඒක ලැඩර් කරනකොට අපිට ඒක ලැඩර් කරනවා කියන්නේ මෙහෙම අපිට කියන්න පුළුවන් ඒක ඉන්වෙස්ට්මන්ට් එක තව ඇඩ් කරනකොට සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලයින් වල ඉන්වෙස්ට්මන්ට් ඇඩ් කරනවා. මම ඒක ඉස්සරහට කියන්නම්. ඇඩ් කරනකොට අපිට තව ඩොලර්ස් 10 20 ඇඩ් කරන්න පුළුවන්. එතකොට අපි ලොස් වෙන තියෙන සම්භාවිතය ගොඩක් අඩු වෙනවා. අනිත් එක ලොස් වුණත් අපේ මේන් කැපිටල් එකට ඩොලර් 1000ට එක ලොස් එකකින් ඇති වෙන බලපෑම ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් 10ක් 20ක් දාලා ඩොලර් 1000ක් තියෙන එකෙන් ට්‍රේඩ් කරනකොට යා ට්‍රේඩ් දෙක තුනක් ලොස් වුණත් නැත්නම් ට්‍රේඩ් එක තුනක ස්ටොප් ලොස් හිට් වුණත් අවුලක් නැහැ. මොකද සාමාන්‍ය ඩොලර් 5 6 තමයි. එතකොට එයාට නැති වෙන්නේ. එතකොට ඩොලර් 1000ත් එක්ක බැලුවම මේක පොඩි ප්‍රමාණයක්. ඒතර රිස්ක් එක හරියට මැනේජ් කරනවා මෙන්න මෙහෙම තමයි කරන්නේ. දැන් ඔයා ඩොලර් 100කින් එක ට්‍රේඩ් එකක් පටන් ගන්න ඕන නම් ඔයා රිස්ක් එක මැනේජ් කරන එක්කෙනෙක් නම් ඔයා ලොස් වෙන්නේ නැතුව අය කැපිටල් එක අවුරුදු ගාණක් ඔයා ට්‍රේඩ් කරන්න ඕන නම් ඔයා ගාව අඩුම ඩොලර් 10000ක්වත් තියෙන්න ඕනේ. මම මේ අවංකව කියන්නේ මේක දැන් ඩොලර් 10000 කියන්නේ ලොකු ප්‍රමාණයක් නේ. ඉතින් ඔයාලට පේනවා ඇති. එහෙම ඩොලර් 10000ක් තියාගන්න නැතුව ඩොලර් 100කින් ෆියුචර් කරන්න ආවොත් ඔයාගේ කැපිටල් එක මාස කිහිපයකින් නැති වෙනවාමයි. මාස කිහිපයක් කියන්නේ සමහර සතියකින් විතරත් ඔයාගේ කැපිටල් එක නැති වෙන්න පුළුවන්. හැබැයි මේ ඩොලර් 10කින් අපි පටන් ගත්තට දැන් හිතන්නකෝ අපි ඩොලර් 10කින් පටන් ගත්තේ මෙතනින් දැන් මේ අවස්ථාවේ අපි ෂෝට් කරන්න පටන් ගත්තා කියන්නකෝ. එතකොට මෙතන ඩොලර් 10 දැම්මට අපි මාකට් එක තව උඩට යනකොට මේ හරියෙන් තව ඉන්වෙස්ට්මන්ට් අපිට ඇඩ් කරන්න පුළුවන්. මෙතෙන් තව ඩොලර් 10ක්, මෙතෙන් තව ඩොලර් 10ක් එහෙම. ඒක කරන්නේ නිකන් ආවට ගියාට නෙවෙයි. සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලයින් බලලා, ෆිබොනාචි බලලා එහෙම තමයි ඇඩ් කරන්නේ. ඒවා ගැන අපි කතා කරමු. මම මේ දැනට කතා කරේ මේ රිස්ක් එක මැනේජ් කරන විදිය. ඉතින් මෙතන ඩොලර් 10කින් පටන් ගත්තට පස්සේ ඔයාට ඕන තරම් උඩට යන්න පුළුවන්. ඊළඟ ලොකු රෙසිස්ටන්ස් ඒරියා එකක් එනකම්ම යන්න පුළුවන්. හැබැයි ඩොලර් 1000ක් තියාගෙන ඔයා මෙතන ඩොලර් 100කින්ම පටන් ගත්තොත් එහෙම. ඩොලර් 100කින් පටන් ගත්තොත් මේ ස්ටෙප්ස් දෙකක්වත් යන්න බෑ. ඩොලර් 500ක් විතර ඔයා ඉන්වෙස්ට් වෙලා. එතකොට ඔයාට දැන් බයකුත් තියෙනවානේ මේක ලොස් වුණොත් එහෙම ලික්විඩේට් වුණොත් එහෙම කැපිටල් එක භාගයක්ම අඩු වෙනවානේ. තේරෙනවද? එතකොට අන්න ඒ වගේ රිස්ක් එක මැනේජ් කරගන්න එක හරි වැදගත්. මේක පළවෙනි කාරණේ. ඊළඟ කාරණේ තමයි මේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ලයින්ස් නැත්නම් කී ලෙවල්ස් ගැන සරල අවබෝධයක් හරි ඔයාට තියෙන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙම දැන් මම මේ 15 minute chart එකේ ඉන්නේ. අපි සාමාන්‍ය support and resistance line mark කරගන්න ඕන නම් අඩුම 4 hour chart එකකට යන්න. 4 hour chart එකට ගියාට පස්සේ ඔයාලට පේනවා දැන් මේ bitcoin chart එකේ මම ඉන්නේ. එතන මෙතන අපිට හොඳ key levels mark කරගන්න පුළුවන්. මෙන්න මේ හරි හොඳ
ගොඩක් ප්‍රයිස් එක වැඩිලා තිනවා. මේ හරිය මේක හොඳ සපෝට් ඒරියා එකක් මෙතන. ඊට පස්සේ තව මෙන්න මේ හරිය හොඳ රෙසිස්ටන්ට් ඒරියා එක නැත්තම් මේ හරියත් හොඳ සපෝට් ඇන් රෙසිස්ටන්ට් ඒරියා එකක් තියෙනවා මෙන්න මෙතන. ඊට පස්සේ තව කී ලෙවල් එකක් අපිට මාක් කරගන්න පුළුවන් මෙන්න මේ ටික. එතකොට මේ වගේ ඒරියාස් වලදී ප්‍රයිස් එක උඩට ගිහලා මේ කී ලෙවල් එක නැත්නම් මේ රෙසිස්ටන්ට් ඒරියා එක වැදුනම ප්‍රයිස් එක පල්ලට වැටෙනවා. හැබැයි මේ ප්‍රයිස් එක මේ කී ලෙවල් එකක් මේ රෙසිස්ටන්ට් ඒරියා එකක් කඩාන උඩට ගියොත් එහෙම ආපහු මේ කී ලෙවල් එක මේ සපෝට් එකක් විදිහට වැඩ කරනවා. ඉතින් මෙන්න මේ බේසික් කන්සෙප්ට් එක ඔයා ඔළුවේ තියා. මෙන්න මේ ටික දැනගන්න ඕනේ. රයිට් මේ ටික දන්නවා නම් ඔයාට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඔයා මේ ටික දැනගෙන රිස්ක් මැනේජ්මන්ට් එක මම කලින් කියලා දුන්න විදිහට දන්නවනම් ඔයාට මෙතනින් ඩොලර් 10කින් එන්ටර් වෙන්න පුළුවන් ෂෝට් කරනවා නම් මෙතනින් තව ඩොලර් 10කින් නැත්නම් 20කින් එන්ටර් වෙන්න පුළුවන්. එතකොට මේක කඩාවුලට ගියොත් එහෙම මේක සපෝට් එකක් වෙනවනේ. ඒතර මෙතෙන්දී මේ ෂෝට් එක අපේ ස්ටොප් ලොස් එක මෙතනින් උඩින් දාගෙන ඊට පස්සේ ලෝන් එකකට එන්ටර් වෙන්න පුළුවන්. මෙන්න මේ බේසික් කන්සෙප්ට් එක ඔයා දැනගෙන ඉන්න ඕනේ. මේක දන්නේ නැතුව ට්‍රේඩ් කරන්න එන්න එපා. හරි අපි යමු ඊළඟ ඔය දෙවෙනි කාරණේ දෙවෙනි ස්ටෙප්ස් එක අපි බලමු ඊළඟ කාරණේ මොකක්ද කියලා. අනික එකත් මේ ටෙක්නිකල් ඇනලයිසිස් සම්බන්ධ එකක්. අනික එක තමයි RSI එක යූස් කරන විදිහව දැනගන්න ඕනේ. RSI කියන්නේ රිලටිව් රිස්ක් ඉන්ඩෙක්ස් කියන එක. ඒක අනිවාර්යෙන්ම ඔයා නිතරම යූස් කරන්න ඉගෙන ගන්න ඕනේ. RSI එක මේ උඩ හරියක තියෙනවා. මම මේ සරලව කියන්නේ මට මේ අද කියන්න ඕනේ කාරණා පහ. මේ RSI එක ගැන මේ සපෝට් ලෙවල් ගැන ගොඩක් ඩීප් කතා කරන්න නෙමෙයි මට අවශ්‍ය උනේ. දැන් මෙතන RSI එක. RSI එක ඕවර්බෝට් එක. ඒ කියන්නේ මේ 70 වේගයකට වඩා උඩින් තියෙනවා නම් මාකට් එක පල්ලට වැටෙන්න තියෙන chance එක වැඩි. ඔයාලට පේනවා මාකට් එක පල්ලට වැටිලා මෙතනින්. අනික මෙතන හොඳ කී ලෙවල් එකකුත් හම්බ වෙනවා නම් අපිට ෂෝට් කරන්න පුළුවන්. ඊට පස්සේ මාකට් එක මේ 30 ඒරියා එකට පල්ලෙහෙන් වැටෙනවා නම් මෙන්න මේ වගේ මේක ඕවර්සෝල්ඩ් අවස්ථාවක්. ඒ කියන්නේ මාකට් එක වැටෙන්න ඕනට වඩා පල්ලට වැටිලා. ඒතකොට මාකට් එක අප් වෙන්න පුළුවන්. දැන් බලන්න මේ හරියට සමානුපාතක තියෙන මේ ඒරියා එකනේ. එතන වැදලා මාකට් එක අප් වෙලා තියෙනවා. ඔන්න ඔය විදිහට RSI එක. ඊට පස්සේ RSI divergence කියන එක ගැන මම වෙන වීඩියෝ එකක් channel එකේ කරලා තියෙනවා. RSI divergence කියලා බලන්න. ඒතර ඒ වගේ දේවල් RSI එක යූස් කරන එක අනිවාර්යෙන් දැනගන්න ඕනේ. ටෙක්නිකල් ඇනලයිසිස් වලින් ඔයා දැනගන්න ඕනේ මේ සපෝට් රෙසිස්ටන්ට් ලයින් නැත්නම් මේ කී ලෙවල්ස් නුයි RSI තමයි දැනගන්න ඕනේ. මේ විදිහට සරලව මේක දන්නවනම් අපිට ට්‍රේඩ්ස් වලට යන්න පුළුවන්. හැබැයි මේ RSI එකයි මේ කී ලෙවල් විතරක් ඉගෙනගෙන ට්‍රේඩ් වලට ගියොත් අනිවාර්යෙන්ම ලොස් වෙනවා. මේ මං කියන අනෙක් ස්ටෙප්ස් ටිකත් ඔයා අනිවාර්යෙන් අනුගමනය කරන්න ඕනේ. ඊළඟට වැදගත් ස්ටෙප්ස් දෙකක් ඉස්සරහට එනවා. මේ දෙක අනිවාර්යෙන්ම ඔයා හොඳට මොළුවේ තියාගන්න ඕන දෙකක්. ඒ හින්දා අනිවාර්යෙන් වීඩියෝ කිවරණකම් බලන්න. අනික් කාරණේ තමයි අපේ Telegram channel එකේ link එක මම පහළ description එකේ දාන්නම්. අනිවාර්යෙන් මේ channel එකට ගිහිල්ලා join වෙන්න. මොකද ඒකේ අපි ඉස්සරහට ගොඩක් දේවල් කතා කරන්න ඉන්නවා. ඒ වගේම තමයි මේ channel එක subscribe කරලා නැත්නම් SA Trading Academy YouTube channel එක අනිවාර්යෙන් subscribe කරගන්න. මොකද මම free ඔයාලට ගොඩක් දේවල් කියලා දෙනවා. ඔයාලට ගොඩක් වැදගත් වෙයි ඒවා. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලට කරන්න ඕනේ වීඩියෝස් මොනවාද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. හරි අපි බලමු ඊළඟ ස්ටෙප් එක මොකක්ද කියලා.